සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලුනේ ඔයාලට අද ගේන්නේ ඔයාලට ඔයාලගේ Android ෆෝන් එකේ කැමරා එකේ දැනගත යුතුම නැත්තම් ඔයාලා කැමරාවේ තියෙන අලුත්ම දැනගත යුතුම ට්‍රික්ස් කීපයක් තමයි අද ගේන්නේ. ඔයාලා ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොනවද මේ අලුත්ම ඔයා දැනගත යුතු ඔයා පාවිච්චි කරගත යුතු ඒ කියන්නේ දැනගෙන පාවිච්චි කරොත් ඔයාලට ගොඩක් වැදගත් වෙන සුප්‍රීම ට්‍රික්ස් පහක් එනවා. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොනවද මේ අලුත්ම දැනගත යුතු ට්‍රික්ස් කියලා. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන පළවෙනි ට්‍රික් එක තමයි කැමරාවේ පළවෙනි ට්‍රික් එක තමයි ඔයාලට මොන හරි දෙයක් අපි තුමු ගණන් කරන්න තියෙනවා. නැත්තම් මොන හරි කවුන්ට් කරන්න තියෙනවා. මොන හරි අපි තුමු මොන හරි දෙයක් ඔයාලට ගණන් කරන්න තියෙනවා. එතකොට ඔයාලට ඒක එක ඔයාලට ගණන් කරන්න සිද්ධ වෙනවා. නමුත් මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාලට ඒක ලේසියෙන් පහසුවෙන් ඒකේ ෆොටෝ එකක් අරගෙන ඔයාලට නියම ප්‍රමාණය ගණනය කරගැනීමේ හැකියාව තියෙනවා. ලේසියෙන් පහසුවෙන් ගණනය කරගැනීමේ හැකියාව තියෙනවා. මම කියලා දෙන කොහොමද කරගන්නේ කියලා. ඔයා යන්න ඕන ෆෝන් එකේ Play Store එකට. ඔන්න මම යනවා මගේ ෆෝන් එකේ Play Store එකට. ඊට පස්සේ ගිහිල්ලා ඔයා කරන්න ඕන මෙන්න මේ count think කියන app එක download කරලා ඔයාගේ ෆෝන් එකට install කරගන්න එක. මම මේක මගේ ෆෝන් එකට install කරගන්නවා. ඊට පස්සේ ඔයා දිගින් දිගටම මේක කරගෙන යන කෙනෙක් නම් ඒ කියන්නේ ඔය shop එක වැඩ කරන කෙනෙක් නැත්නම් ඔයාට දිගින් දිගටම කරගෙන යනවා නම් ඔයාට මේ account එකක් create කරලා ඔයාට කරගන්න ඕන. මම දැන් ඔයාට counting guess කෙනෙක් විදියට ඔයාට මේක කරගන්න කොහොමද කියලා දෙන්න. නැත්නම් ඔයාට දිගින් දිගටම කරගෙන යනවා. ඔයා මෙතන login create account එකේ නැත්නම් login ගිහිල්ලා create account ගිහිල්ලා ඔයා මෙතන Gmail එක දීලා ඔයා account එකක් create කරනවා. මම මේ guess කෙනෙක් විදියට ඔයාට කරන විදිය කියලා දෙන්නම්. ඔයා මේ continue as guess කෙනෙක් click කරන්න. ඊට පස්සේ යාළුවනේ මේක ඔයා monthly කරනවා නම් monthly දාන්න ඕන, daily කරනවා නම් daily දාන්න ඕන. එතකොට මෙතන තියෙනවා rarely කියලා. මෙතන personal අපි personally මේක business එකක් නෙවෙයිනේ. මෙතන personal කියන තෝරලා මෙතන මේ rarely කියන එක තෝරලා මේ guest stand කියන එක click කරන්න. ඔන්න ඊට පස්සේ යාළුවනේ ඔයාට තියෙනවා මෙන්න මෙතන මොකද්ද ඔයා කරන counting එක කියලා මෙතන select කරන්න. ඔයාට මෙතන counting කියන එක select කරන්න පුළුවන්. මම මෙතන මේ get template කියන එක click කරනවා. ඔන්න දැන් ඔයාට මේ keyboard එකක් තමයි count කරලා පෙන්නන්න දන්නේ. එහෙනම් මම මේ keyboard එක select කරනවා. ඔයා count කරන්න ඕන එක ඔයාට අතනින් select කරන්න පුළුවන්. මෙතනින් ඔයාලා select කරන්න පුළුවන්. මෙතන තියෙනවා මේ මෙන්න මෙහෙට ගිහිල්ලා ඔයාට ඕන එක select කරගන්න පුළුවන්. මෙතන පල්ලෙහාට ගිහලා ඔයාලට බලන්න පුළුවන් count කරන්න මොනවද කියලා. ඒක ඔයාට select කරගන්න පුළුවන්. මෙතන ඔයාට පේනවා asbestos නම් asbestos, එතකොට butter නම් butter, ඕනම දෙයක් මෙතන තියෙනවා. ඔයාට select කරන්න මම මෙතන keyboard එක select කරනවා. ඕන ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන තියෙනවා continue counting template කියලා. ඒක click කරන්න නැතුව ඔයා මෙන්න take a new photo කියලා මෙන්න මෙතන තියෙනවා. ඒ කියන්නේ මම දැන් photo එකක් ගහලා මේක count කරන්න හදන්නේ. මෙන්න මෙතන තියෙනවා take a photo කියලා. මම ඒක click කරනවා. ඔන්න මම take a photo කියන click කරා. ඊට පස්සේ මෙතන මේ security alert එක allow කරගන්න යාළුවනේ. ඔන්න මම allow කරගත්තා. ඊට පස්සේ යාළුවනේ මේ මෙතන කැමරා on කරන්න තියෙනවා. මම මෙතන just one දීලා මේ කැමරාව on කරගන්නවා. ඔන්න කැමරාව on වුණා යාළුවනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මම කැමරාවේ ඔන්න ෆොටෝ එකක් ගන්නවා. ඔන්න යාළුවාට පේනවා ෆොටෝ එක හරියටම වැදුනා. දැන් මම මේ ඔයාලට කරන්න තියෙන මේ count කියලා තියෙන බටන් එක මේ නිල් පාට count කියන බටන් එක press කරන්න. මම ඔන්න count කියන බටන් එක press කරනවා. ඊට පස්සේ ඔන්න පොඩි process එකක් යනවා. ඒ process එකෙන් පස්සේ අපිට count එක බලා ගැනීමේ හැකියාව. ඔන්න යාළුවනේ ඔයාලට පේනවා මෙතන 112ක් keys තියෙනවා. ඔයාලට පේනවා හැම key එකක්ම ලං කරලා පෙන්නනවා. ඔයාලට හැම key එකක්ම මෙතන count වෙලා තියෙනවා. ඔයාලට මේ ආකාරයට යාළුවනේ ඔයාලට මේක මේ ආකාරයට ඔයාලට count කරලා ඕනම දෙයක් අතනින් ඔයාලට අවශ්‍ය දේ select කරලා ඕනම දෙයක් count කරගෙන මේක ඇතුළේ හරියටම මේක වැඩ කරනවා. ඒ කියන්නේ මේ වරදින්න විදිහක් නෑ. මේක අනිවාර්යෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක lock කරලා මෙන්න හැම key එකටම ඔයාලට පේනවා අංක වැටලා තියෙනවා. ඒ වගේ ඔයා count කරන දේ හරියටම මේ හරහා count කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේක save කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ save button එක press කරලා save කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලගේ දෙවන ට්‍රික් එක තමයි යාළුවනේ ඔයාලගේ ගෙදර පාවිච්චි කරන
රිමෝට් එක නැත්තම් ඔයාලා මොකක් හරි දෙයකට සෙටප් එකට හරි ටීවී එකට හරි පාවිච්චි කරන රිමෝට් එක හරියටම වැඩ කරනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි මම අද කියලා දෙන්නේ. ඔයා යන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ කැමරා එකට යාළුනේ. ඔන්න මම කැමරා එකට යනවා. ඊට පස්සේ යාළුනේ ඔයාලගේ ෆෝන් ගෙදර පාවිච්චි කරන රිමෝට් එක ගන්න ඔයා. රිමෝට් එක අරගෙන මේ කැමරාවට මෙහෙම අල්ලන්න යාළුනේ. ඊට පස්සේ ඔයා මේකේ බටන් එකක් ප්‍රෙස් කරගෙන ඉන්න. ඔන්න ඔයාලට පේනවා ඒකේ මෙන්න මේ පාට පේනවා බටන් එක ප්‍රෙස් කරලා ඉන්නකොට ඒක ලයිට් එකක් පත් වෙනවා. ඔයාලට පේනවා ඇති. ලයිට් එකක් පත් වෙනවා මම බටන් එක බාන ඉන්නවා. ඔන්න ඔයාලට පේනවා මේ බටන් එක ලයිට් එක පත් වෙනවා. මෙන්න මෙහෙම වැඩ කරනවා නේ යාළුනේ. ඔයාගේ රිමෝට් එක හරියටම වැඩ කරනවා. නැත්තම් ඔයාගේ රිමෝට් එක වැඩ කරන්නේ නෑ. බැටරිය බැහැලා එක්ක නැත්නම් සර්කිට් එකේ ප්‍රශ්නයක් මොකක් හරි ඔයාගේ රිමෝට් එක හරියටම වැඩ කරනවද කියලා බලා ගන්න සුපිරිම ක්‍රමයක් තමයි මම කියලා දුන්නේ. ඔයා කැමරා බටන් එක ප්‍රෙස් කරන ඉඳලා මෙන්න මේ විදිහට ලයිට් එකක් පත් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ රිමෝට් එක හොඳටම වැඩ කරනවා. ඒ කියන්නේ කැමරා ඔන් කළා මෙන්න මේ විදිහට ලයිට් එකක් පත් වෙනවා නම් ඔයාගේ රිමෝට් එක සෙටප් එකේ හරි ටීවී එකේ හරි ඕනම දෙයක රිමෝට් එක හරියටම වැඩ කරනවා. වාටගේ තුන්ගනි වැඩ කෑල්ල තමා ඔයාලගේ කැමරාගේ තුන්ගනි ට්‍රික් එක තමා ඔයාලට ඔයාලගේ කැමරා එක ඔයාගේ ෆෝන් එක ස්ක්‍රීන් එක ඕෆ් කරලා ඔයාට වීඩියෝ කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක ස්ක්‍රීන් එක ඕෆ් කරලා තියාගෙන ඔයාට වීඩියෝ කරන්න හැකියාව තියෙනවා. මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාට කරන්න තියෙන්නේ ෆෝන් එකේ ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා මෙතන සර්ච් කරන්න ඕනේ background video recorder කියලා. වීඩියෝ රෙකෝඩර් කියලා ඔයා සර්ච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ ඇප් එක තමයි ඔයා ගන්න ඕන. මෙන්න මේ ඇප් එක අරගෙන ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන. මගේ ෆෝන් එක මම මේක ඉන්ස්ටෝල් කරගන්නවා. ඊට පස්සේ මම මේක ඕපන් කරගන්නවා. ඔන්න යාළුවනේ ඊට පස්සේ මේ පර්මිෂන් ටික ඇලෝ කරගන්න යාළුවනේ. ඔන්න යාළුවනේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ ප්ලේ කරන බටන් එක ප්‍රෙස් කරන්න තමයි තියෙන්නේ. ගිහලා පෙන්නන්නම් වීඩියෝ එක තියෙනවා. ඔන්න ඔයාලට පේනවා මෙන්න රෙකෝඩින් වෙච්ච වීඩියෝ එක තියෙනවා. ඔයාලට පේනවා. ඔයාලට පේනවද වීඩියෝ එක? ඔන්න ඔයාලට වීඩියෝ කරපු එක ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් එක ඒ කියන්නේ ඔයා ස්ක්‍රීන් ඔෆ් කරලා කරපු වීඩියෝ එක ඊට පස්සේ ඔයාලට මම ඉස්සෙල්ලා වීඩියෝ කරපු එක ඔන්න ඔයාලට මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කැමරාව ඔන් කරලා ස්ක්‍රීන් එක ඔෆ් කරලා වීඩියෝ කිරීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට ගේන ඊළඟ කැමරා ට්‍රික් එක තමයි ඔයාලා ෆෝන් එකේ එන කැමරා එකට වඩා මෙන්න මේ ඔයා ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා මේ ඕපන් කැමරා කියන ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. එතකොට ඔයාට ෆුල්ම ක්වොලිටි ඒ කියන්නේ ඔයාගේ කැමරා ෆෝන් එකේ කැමරා එකට වඩා ක්වොලිටිම ෆොටෝස් වීඩියෝස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට ඔයාගේ ෆෝන් එකේ කැමරාවට වඩා ඔයාට රිසොලූෂන් වැඩි ක්වොලිටි ෆොටෝස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට බැක් කැම් එකෙමුයි ෆ්‍රන්ට් කැම් එකෙමුයි ඒ කියන්නේ සෙල්ෆි කැම් එක හරහා සහ බැක් කැම් එක හරහා ඔයාට ක්වොලිටිම වීඩියෝස් ෆොටෝස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාට මේකත් ගොඩක් වැදගත් වෙයි. ඔයාට ඕපන් කැමරා කියන ඇප් එක ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මම ඒක ඩවුන්ලෝඩ් කරන්න යන්නේ ඔයා මෙතන ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා ඕපන් කැමරා කියලා ගහලා ඒක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයාට හැකියාව තියෙනවා ලේසියෙන් පහසුවෙන් ඔයාගේ ෆෝන් එකේ කැමරාවට වඩා ක්වොලිටිම ෆොටෝස් වීඩියෝස් ඔයාගේ ෆෝන් එකෙන් ලබා ගන්න. මෙන්න මේ ඕපන් කැමරා කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඔයාට ලේසියෙන් පහසුවෙන් ක්වොලිටිම මේ ඇප්ලිකේෂන් එක දැනට මිලියන 50ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඔයාට පේනවා ඔයාට ලේසියෙන් පහසුවෙන් මේකේ ෆොටෝස් වීඩියෝස් ක්වොලිටිම ෆොටෝස් වීඩියෝස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඒකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා. මම හිතනවා ඔයාට ගොඩක් වීඩියෝ වටී කියලා. වීඩියෝ හොඳයි කියලා ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම අතුල බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ ඔයාලට මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඔයාලට අනිවාර්යෙන්ම ඒකට රිප්ලයි කරනවා. ඔයා දන්නදී ඔයාලට නොතේරුණ දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න. මම ඔයාලට රිප්ලයි කරනවා. එහෙනම් මේ වගේ ඔයාලට වැදගත් අලුත් වීඩියෝ එකක් කරන් හිටිනකම්